මේ මිස්ටේක්ස් තුන ඔයා කරන්න එපා ඔයා බොඩි ෆැට් එක අඩු කරනවා නම්. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මේ channel එක ෆලෝ කරලා නැත්නම් අනිවාර්යෙන් ෆලෝ කරන්න. ඔයාට ෆැට් ලොස් කරන්න, මසල් ගේන් කරන්න අවශ්‍ය සියලුම ටිප්ස් මම මේ channel එක තුලින් ෂෙයා කරනවා. පළවෙනි මිස්ටේක් එක තමයි ගොඩක් කට්ටිය කාඩියෝ විතරයි ෆෝකස් කරන්නේ ෆැට් ලොස් කරන්න යද්දි. එහෙම කරන්න එපා. අනිවාර්යෙන් වෙයිට් ට්‍රේනින් කරන්න, රෙසිස්ටන්ස් ට්‍රේනින් කරන්න, මැෂින්ස්, ඩම්බෙල්, බාබෙල්, කෙටල් බෙල් මේවා යූස් කරලා ට්‍රේනින් කරන්න. ඒකෙන් ඔයාගේ ෆිගර් එක ලස්සනට ඔයාට හදාගන්න පුළුවන්. දෙවෙනි මිස්ටේක් එක තමයි ගොඩක් ඕවර්වේට් කට්ටිය මේක කරනවා. එයාලා ඉක්මනටම ෆැට් බර්න් කරන්න කියලා දුවනවා. දුවන්න එපා ඔයා එතකොට ඉන්ජරි වෙනවා. ඉස්සෙල්ලාම ඔයාගේ වේට් එක ටිකක් අඩු වෙනකන් ඔයා ස්ලෝ ස්ටෙඩි කාඩියෝ කරන්න, මැෂින්ස් යූස් කරන්න හැමතිස්සෙම. නැත්තම් ඔයා වෝක් කරන්න, ස්ටෙප්ස් කවුන්ට් කරන්න. ඒ හින්දා ඔයා ඕවර්වේට් කෙනෙක් නම් දුවන්න එපා. ඒ මිස්ටේක් එක කරන්න එපා. එතකොට ඔයා ඉන්ජර්ඩ් වෙනවා ඉක්මනට. තුන්වෙනි මිස්ටේක් එක තමයි ගොඩක් කට්ටිය කරනවා හරියට බැලන්ස් ඩයට් එකක් නෑ. මෙයාලා එක්ක ගොඩාක් කැලරීස් අඩු කරනවා, නැත්තම් මීල් ස්කිප් කරනවා. එතකොට එයාට එනර්ජි නෑ මේ දේවල් කරගන්න. දවසේ තමන්ගේ වැඩ ටික කරගන්නත් එනර්ජි නැති වෙනවා. ඒ හින්දා කවදාවත් ලොකුවට කෑම එකපාර ගොඩක් අඩු කරන්න එපා. ඔයා ගන්නෙ මීල්ස් 3යිද 4යිද මේ ටික හරියට බැලන්ස් ඩයට් එකක් ගන්න. ප්‍රෝටීන්, කාබෝහයිඩ්‍රේට්, ෆැට් මේ ඔක්කොම බැලන්ස් කරලා බැලන්ස් ඩයට් එකක් අරගෙන ඒක දිගටම ෆලෝ කරන්න. පුළුවන් තරම් ප්‍රොසෙස් දේවල් අයින් කරන්න, කැලරීස් කවුන්ට් කරන්න. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ කැලරි ඩෙෆිසිට් එක හරියට ක්‍රියේට් කරගන්න. එහෙනම් ඔයා 60 කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාට පුළුවන් ජොයින් වෙන්න මගේ දවස් 60 ෆැට් ලොස් ප්‍රෝග්‍රෑම් එකට.